ඩයලොග් පාවිච්චි කරන කට්ටියට අලුතෙන්ම කෝල් බ්ලාස්ටර් පැකේජ් එකක් හඳුන්වලා දීලා තියෙනවා රුපියල් 298කට. ඉතින් රුපියල් 298කට ඕනම ජාලයකට විනාඩි 400ක් සහ SMS 400ක් මේ පැකේජ් එකේ අන්තර්ගත වෙනවා. ඉතින් 198ට විනාඩි 250ක් කතා කරපු කාලේ දැන් ඉවරයි. දැන් 298 පැකේජ් එකක් අපිට දීලා තියෙනවා. ඒකෙන් විනාඩි 400ක් මාසයක් පුරාවට මේක කතා කරන්න පුළුවන් ඕනම ජාලයකට. ඉතින් අපි බලමු මේක ඇක්ටිවේට් කරගන්නේ කොහොමද කියලා. මේක ඇක්ටිවේට් කරගන්න නම් ඉස්සෙල්ලාම ඔයාලා ෆෝන් එකට සල්ලි දාගෙන කොටුවයි 678යි කොටුව ගහන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ මෙනු එකක් එනවා. මේකේ අංක දෙක ගහලා මේ විදිහට සෙන්ඩ් කරගන්න. දෙක ගහලා සෙන්ඩ් කරාට පස්සේ මෙන්න මේ වගේ මෙනු එකක් එන්නේ. ඉතින් මෙතන ගහන්න ඕනේ ඔයාලා අංක 15. අංක 15 ගහලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න 400 මිනිත් එනි නෙට්වර්ක් ප්ලෑන් කියලා එනවා. ඉතින් මේකේ අංක 1 ගහලා ඇක්ටිවේට් කරගන්න තමයි තියෙන්නේ. 1 ගහලා සෙන්ඩ් කරගන්න. එතකොට මේ පැකේජ් එක ඇක්ටිවේට් වෙනවා. ඉතින් මේ පැකේජ් එක රීලෝඩ් නැති වෙලාවට ගෙදර ඉන්න වෙලාවට ඇක්ටිවේට් කරගන්න විදිය තමයි මේ කියලා දුන්නේ. ඉතින් ඒ වගේම මේක ඇක්ටිවේට් කරගන්න පුළුවන් මේ My Dialog කියන ඇප් එකට ගිහිල්ලා My Dialog app එකේ මෙන්න මේ විදිහට පහළට ගිහපුවාම ඔයාලට තියෙනවා voice add-on කියලා මෙන්න මේ වගේ ටැබ් එකක්. ඒක ටච් කරපුවාම මෙන්න මේ උඩින් එනවා voice package කියලා එකක්. මේකේ තියෙනවා මෙන්න මේ 298 අලුත්ම පැකේජ් එක. ඉතින් මේක උඩ ටච් කරපුවාම මෙන්න මේ වගේ ඇක්ටිවේට් කියලා රතු පාට බටන් එකක් එනවා. ඉතින් මේ රතු පාට බටන් එක ඔබපු ගමන් මේ පැකේජ් එක ඇක්ටිවේට් වෙනවා. ඉතින් ඔයාලට මැසේජ් එකකින් බලා ගන්න පුළුවන් මේක ඇක්ටිවේට් වෙලාද නැද්ද කියලා. ඉතින් මේක ක්‍රම දෙකක් මං දැන් කියලා දුන්නා. ඉතින් මේ ක්‍රම දෙකට තමයි මේක ඇක්ටිවේට් කරගන්නේ. ඉතින් මේ ක්‍රම දෙකම නැතුව ලේසිම ක්‍රමය තියෙනවා. මං මේ ගහන කෝඩ් එක ඔයාලා ලියලා තියාගත්තත් ඔයාලට හොඳයි. කොටුවයි 678යි කොටුවයි 2යි කොටුවයි 15යි කොටුව. මෙන්න මේ කෝඩ් එක ගහන්න තියෙන්නේ ඔයාලට. මේ කෝඩ් එක ගහපු ගමන්ම මේක ලේසියෙන්ම ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් මේ කෝඩ් එක ගහපු ගමන් මෙන්න එනවා මේ පැකේජ් එක ඇක්ටිවේට් වෙන තැන. ඊට පස්සේ ඔයාලට මේ අංක එක ඇක්ටිවේට් කියන එක ගහලා සෙන්ඩ් කරන්න විතරයි තියෙන්නේ. මේ පැකේජ් එක ඇක්ටිවේට් වෙනවා. මේ ක්‍රම තුනටම ඇක්ටිවේට් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් රුපියල් 298ක රීලෝඩ් එකක් දාලා කෙලින්ම මේක පැකේජ් එක ඇක්ටිවේට් කරගන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අපේ channel එකත් subscribe කරන්න. මේ වගේ වීඩියෝ දිගටම අපි දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි වීඩියෝ දාලා තියෙනවා. ඒ වීඩියෝත් බලන්න. channel එක subscribe කරලා වීඩියෝ එක හොඳයි නම් share කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා.